හැමෝම ආදරය කරද්දි තමන්ට විතරක් ඇයි තවමත් ඒ ආදරේ ගොන ගැහුනේ නැත්තේ කියලා හිතමින් හිත ඇතුලෙන් පුංචි තනිකමක් දැනෙන ඔයාටයි මං මේ කතා කරන්නේ. සමහර වෙලාවට අපිට හිතෙනවා අපිව කාටවත්ම ඕනේ නැද්ද කියලා. අපි හැමදාම තනි වෙයිද කියලා හිතේ පොඩි බයකුත් තියෙනවා. හැබැයි මතක තියාගන්න, පරක් වෙලා ලැබෙන ආදරේ තමයි ඔබට මේ ලෝකෙ ලොකු වටිනාකමක් දෙන්නේ. ඒ නිසා ඔබ හරිම වෙලාවට එන ආදරය ජීවිතයට බලාපොරොත්තුවෙන් ඉන්න. ඒ ඔයාගේ ජීවිතේ ලස්සන මතකයක් කරાવી. ඒ එන ආදරේ ඔබේ හිතේ තියෙන පැරණි තුවාල සුවපත් කරලා ඔබේ හිනාව නැවත පණ දෙන, ඔබ ලෝකයේම වාසනාවන්තම කෙනා කරන ආදරයක් වේවි. ඒ නිසා ඔයා කලබල වෙන්න එපා. අහම්බෙන් සිද්ධ වෙන මුණ ගැහීම් තමයි ජීවිතේම ලස්සනම ලස්සන මතකයක් වෙන්නේ. ඔය ලස්සනම ලස්සන ආදරය තාමත් පාරේ මඟ බලාගෙන ඇති.